අපි පීක් එකට ආවා. වහින්නයි හදන්නේ. ආවා විතරයි. උඩ මුදුනට වෙනකොට වහින්න පටන් ගත්තා. ආපු ගමන් අපි ලොකු රේන් කවර් එකක් අරන් ඇවිල්ලා තිබ්බේ. රේන් කවර් එක ඇදලා ටක් ගාලා මේ එක ටෙන්ට් එකක් ගහගත්තා. ඒ ටික කොළ ටික දාලා ඒ ටිකත් තෙමිලා තියෙන්නේ. අවුලක් වෙන එකක් නෑ කියලා හිතෙනවා. අඩු වෙන එකක් නන් නෑ. කට්ටියකින් දුම් දානවා. දුම් දානවා, දුම් දුම් දානවා මෙතන. දුම් බානගල දුම් දානවා දැන්. දුම් දානගල. ඔය ආවේ. දැන් එහෙම මේ තියෙන්නේ අර නිදන් හාරනවා කියලා හාරපු කුල ගුහාව තනිකර වලක් තියෙන්නේ මෙතනින් නම් හරි අවදානම් වැඩක් මේක නම්. කොහොම හැරුවද කියලා දන්නෙත් නෑ මේක. කොච්චර අවදානම්ද කියලා දන්නේ නෑ. අර අයිනේ තමයි ටෙන්ට් ගහන්න තියෙන්නේ. එහෙම මෙහෙම ඉරා. වැස්ස අඩු වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා.